අයිබෝවන් වෙල්කම් බැක් ටු IH vlogs UAE. ඉතින් පොඩි නිවාඩුවක් කරන් අද මම ඔයගලන්ට ගෙනාවා අලුත්ම වීඩියෝ එකක්. ඇත්තටම මේ වීඩියෝ එක කාර් පිස්සෝ වෙනුවෙන් යකඩ පිස්සෝ වෙනුවෙන් අපේ ලංකාවේ ඉන්න පිටරටවෝ ඉන්න කාර් පිස්සෝ වෙනුවෙන් ගෙනාපු වීඩියෝ එකක්. දැන් මම ඉන්නේ සාජා ඕල්ඩ් කාර් මියුසියම් එකේ. මෙහි තියෙන වාහන ඔයගලන්ට මගේ පිටිපස්සෙන් බලා ගන්න පුළුවන්. පරණ ඇන්ටික් වාහන, ක්ලාසික් වාහන. ඇත්තටම මේ වාහන පාවිච්චි කරපු අවුරුදු 1938, 1920 ගණන් වල, 1940 ගණන් වල, 1940 ගණන් වල පාවිච්චි කරපු රේන්ජ් රෝවර් එකේ ඉඳලා, බෙන්ස් එකේ ඉඳලා 1950 ගණන් වල, 60 ගණන් වල පාවිච්චි කරපු පොලිස් කාර් එක, 1920 ගණන් වල පාවිච්චි කරපු ට්‍රක් එක පවා හැම දෙයක්ම මේ තියෙනවා. ඔය වගේ දශකවල සුද්දන්ගේ කාලේ පෘතුගීසි ලන්දීසි ඉතින් ඔය වගේ කාලවල පාවිච්චි කරපු මේ හැම වාහනයක්ම මේගොල්ලෝ අරගෙන පෙයින්ට් කරලා මේන්ටේන් කරලා හැම දෙයක්ම කරලා මේ මියුසියම් එකේ සාජ මියුසියම් එකේ තියලා තියෙනවා. ඉතින් ඔයගලන්ට මගේ පිටිපස්සෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේ තියෙන සෑහෙන වාහන මේ මගේ පිටිපස්සෙන් තව පොලිස් කාර් එකකුත් තියෙනවා. ඕකත් මං හිතන්නේ 1920 ගණන් වල පාවිච්චි කරපු පොලිස් කාර් එකක්. ජීවිතේට දැකලම නැති හැම වාහනයක්ම මෙහි බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ වීඩියෝ එක වටී කියලා මම හිතනවා. කාර් පිස්සෝ වෙනින් අද මම මේ ගෙනාපු වීඩියෝ එක බලාගෙන ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා වීඩියෝ එක කැමති නැහැ ඒකටත් like එකක් දාලා මගේ channel එකත් එක්ක රැඳී ඉන්න මේ වගේ අලුත් දේවල් බලා ගන්න. එමනම් අපි යන් කාර් මියුසියම් එක ඇතුලේ පොඩි රවුමක්.
මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම් ඔයගලන්ගේ කමෙන්ට්ස් දාලා ලයික් එකකුත් දාන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් ඔබ සියලු දෙනා හමු වෙනතුරු ඔබ සැමට සුබ දවසක්.